Hello guys, welcome back to another video. අද මම මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ AWS ලා ලබා දෙන සුපිරි සර්ටිෆිකේෂන් ඔෆර් එකක් ගැන. ඉතින් ඔයා cloud computing, AI, machine learning මේ වගේ පාත් වලින් ඉස්සරහට යන්න ඉන්නවා නම් ඔයාට මේ ඔෆර් එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි හැමෝම දන්නවා AWS කියන්නේ Amazon Web Services කියන එක. ඒ වගේම තමයි AWS කියන්නේ ලෝකේ තියෙන ලොකුම cloud service එක. එතකොට Netflix, Samsung, Adobe මේ වගේ කම්පැනිස් පවා මේ AWS මත ඩිපෙන්ඩ් වෙනවා. ඒ වගේම තමයි AWS certification ලෝකේ ගොඩක් පිළිගන්න සර්ටිෆිකේෂන් සෙට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේ ඔෆර් එක හම්බෙන්නේ AWS AI Practitioner කියන මෙන්න මේ සර්ටිෆිකේෂන් එකට. ඔයගොල්ලන්ට පුළුවන් මේ තිරේ දිස්වෙන ප්‍රොමෝෂන් කෝඩ් එක පාවිච්චි කරලා AI Practitioner certification එකට 50%ක ඔෆ් එකක් ගන්න. ඉතින් ඕගොල්ලෝ හරියට මේ AI Practitioner කියන කෝස් එක කරලා එක්සෑම් එක පාස් වුණාට පස්සේ ඔයාට තවත් Cloud Practitioner කියන මෙන්න මේ සර්ටිෆිකේෂන් එක 100%ක් ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට දැන් මම මේක විස්තරාත්මකව කිව්වොත් එහෙම AI Practitioner කියන කෝස් එකට ඩොලර් 100ක මුදලක් යනවා. එතකොට මේ ප්‍රොමෝෂන් කෝඩ් එක ඔයගොල්ලෝ පාවිච්චි කරොත් එහෙම ඔයගොල්ලන්ට වියදම් වෙන්නේ ඩොලර් 50යි. එතකොට මේ ඩොලර් 50 පාවිච්චි කරලා ඔයා AI Practitioner කියන කෝස් එකත් පාස් වුණොත් එහෙම ඔයාට Cloud Practitioner කියන කෝස් එක ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඩබල් වාසියක් මෙතනදී සිද්ධ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ සර්ටිෆිකේෂන් දෙකටම එතකොට වියදම් වෙන්නේ ඩොලර් 50ක් වගේ මුදලක්. ඒ වගේම තමයි විශේෂයෙන් කියන්න ඕන මේ සර්ටිෆිකේෂන් එක හදලා තියෙන්නේ AI ගැන මූලික දැනුමක් ගන්න කට්ටියට. ඉතින් ඔයා ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් හොඳ තැනක ඉන්නවා නම් ඔයාට මේ සර්ටිෆිකේට් එක ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට කෙලින්ම වෙන ලෙවල් එකට යන්න පුළුවන්. බට් ඩොලර් 50ක් වගේ මුදලකට මේ සර්ටිෆිකේෂන් දෙකම කරන්න පුළුවන් කියන්නේ ඇත්තටම ඒක සුපිරිම ඔෆර් එකක්. එතකොට AWS ලා මේ සර්ටිෆිකේෂන් එකෙන් ඔයගොල්ලන්ට ලබා දෙන දැනුම මොනවාද? AI concept, generative AI, responsible AI, ඒ වගේම AWS AI සහ මැෂින් ලර්නින් ගැන ඔයගොල්ලන්ට හොඳ නොලෙජ් එකක් ගන්න පුළුවන් මේ සර්ටිෆිකේෂන් එකත් එක්ක. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ස්කූල් ලීවර් කෙනෙක් නම්, ඒ වගේම යුනිවර්සිටි යන ස්ටුඩන්ට් කෙනෙක් නම්, ෆස්ට් ඉයර්, සෙකන්ඩ් ඉයර්, තර්ඩ් ඉයර් වගේ ඉන්නවා නම් ඔයගොල්ලන්ට මේ සර්ටිෆිකේට් එක ගොඩක් වැදගත්. ඒ වගේම වෙන ජොබ් එකක් කරන, ඒ කියන්නේ IT job එකක් නොකරන IT වලට මූව් වෙන්න ඉන්න කෙනෙක්ට AI ගැන හොඳ නොලෙජ් එකක් ගන්න ඉන්න කෙනෙක්ට, ක්වොලිටි නොලෙජ් එකක් ගන්න ඉන්න කෙනෙක්ට, ඒ වගේම ඔයා ඉස්සරහට බිස්නස් එකක් පටන් ගන්න ඉන්නවා නම්, ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න ඉන්නවා නම් මේ AI ගැන හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕන. මොකද ඉස්සරහට AI ත් එක්ක අපිට එකතු වෙලා වැඩ කරන්න වෙනවා. අපි AI වලට බැන බැන ඉඳලා වැඩක් නැහැ. අපි AI ත් එක්ක වැඩ කරොත් තමයි අපේ වැඩත් කරගෙන අපිට AI එක්ක ඉස්සරහට හොඳ ගමනක් යන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ සර්ටිෆිකේෂන් එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ FB page එකට මැසේජ් එකක් දාන්න. එහෙමත් නැත්නම් මගේ WhatsApp number එක තියෙනවා FB එකේ TikTok එකේ. ඔයගොල්ලන්ට පුළුවන් ඒ හරහා මාව සම්බන්ධ කරගන්න. ඒ වගේම තවත් දෙයක් කියන්න තියෙනවා, අපේ Cyber Ops course එක. ඒක ස්පෙෂලි ඩිසයින් කරලා තියෙන්නේ ethical hacking සහ cyber security ඉගෙන ගන්න කට්ටියට. ඉතින් ඔයගොල්ලන්ට මොකුත්ම නොලෙජ් එකක් නැතත් ඔයගොල්ලන්ට පුළුවන් මුල ඉඳන් හැමදේම අඩියෙන් අඩියට අපිත් එක්ක ඉගෙන ගන්න. ඉතින් කෝස් එක තියෙන්නේ ප්‍රී රෙකෝඩ් විදියට. එතකොට ඔයගොල්ලන්ට රෙකෝඩ් කරපු එපිසෝඩ්ස් ටිකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඒ වගේම ලයිව් සපෝට් එක හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට WhatsApp group හරහා ඒ වගේම ඩිරෙක්ට් මාව සම්බන්ධ කරගෙන මේ කෝස් එක කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කෝස් එක කරන්නේ මම රොයල් නෝ ඇකඩමි කියන ඉන්ස්ටිටියුට් එකත් එක්ක එකතු වෙලා. එතකොට මම ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් අපේ දැනටමත් ස්ටුඩන්ට්ස්ලා 100කට වඩා රෙජිස්ටර් වෙලා තියෙනවා. අපේ ෆස්ට් 300 ස්ටුඩන්ට්ස්ලාට රුපියල් 5500කට මේ කෝස් එක ගන්න පුළුවන්. ඉතින් මේකේ ඇක්චුවල් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 8900ක්. ඉතින් මේ දවස්වල ෆස්ට් 300 ස්ටුඩන්ට්ස්ලාට 5500කට මේ කෝස් එක බයි කරන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් ටික දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ඒ කෝස් එකත් චෙක් කරලා බලන්න. ඔයගොල්ලෝ එතිකල් හැකින් සහ සයිබර් සිකියුරිටි ඉගෙන ගන්න කැමති නම්. රයිට් ගයිස්, එහෙනම් අපි නෙක්ස්ට් වීඩියෝ එකෙන් හම්බ වෙමු.